ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ ප්‍රධාන අමුද්‍රව්‍ය 3කින් හදන්න පුළුවන් ලේසි අතුරුපසක්. පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් හදන්න පුළුවන්. ලිප ඕන කරන්නේ නැහැ. කිසිම මහන්සියක් නැතිව ඔයාලට හිතෙන වෙලාවෙදිම හදන්න පුළුවන්. පොඩි බිස්කට් පැකට් එකක් ගෙදර තියෙනවා නම් දැන්ම ඔයාලට හදන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම අද මේ රෙසිපි එකට ගන්නේ හවායන් කුකීස්. මේ වගේ පොඩි පැකට් එකක් ගන්න. ග්‍රෑම් 100ක් මෙතන තියෙනවා. මම දැන් මේ ටික මුලින්ම ග්‍රයින්ඩර් ජාරයකට දාලා මේ වගේ හොඳට ග්‍රයින්ඩ් කරගන්නවා. මෙතන තියෙන තද උණු වතුර ටිකක් ඒකට උඩින් මම තියෙනවා මේ වගේ පොඩි බෝල් එකක්. ඊළඟට චොක්ලට් ග්‍රෑම් 100ක් දාලා මේ වගේ දිය කරගන්න. මම අද ගත්තේ සාමාන්‍යයෙන් අපි කන චොක්ලට්, මිල්ක් චොක්ලට් තමයි ගත්තේ. ඉතින් ඔයාලට මේක ලිපේ තියන්නේ නැතිව මේ විදිහට ලේසියෙන්ම දිය කරගන්න පුළුවන්. මම දැන් ග්‍රයින්ඩ් කරගත්ත බිස්කට් ටික මේ වගේ බෝල් එකකට එකතු කරනවා. ඒකටම එකතු කරනවා නට්ස් ටිකක්. ඉතින් ඔයාලා කැමති ඕනම නට්ස් වර්ගයකින් මේ සැහැඳි එකමාරක් විතර එකතු කරන්න. ඊළඟට ඔයාලා ළඟ තියෙනවා නම් වැනිලා එකතු කරන්න පුළුවන්. බිංදු කිහිපයක් එකතු කරන්න. දැන් මම එකතු කරන්නේ ටින් කිරි. මෙන්න මේ වගේ ටික ටික එකතු කරලා අත ඇලෙන්නේ නැති පදමට හදා ගන්න. දැන් ඊළඟට අපිට පුළුවන් කොටස් 10කට 12කට වෙන් කර ගන්න. ඊළඟට මෙන්න මේ වගේ ලස්සනට බෝල හදා ගන්න. දැන් අපිට පුළුවන් මෙන්න මේ වගේ කලින් අපි දිය කරගත්ත චොක්ලට් වල දවට ගන්න. කැමති නම් ඔයාලට පුළුවන් උඩින් නට්ස් ටිකක් එකතු කරන්න. දැන් මේ චොක්ලට් ටික සෙට් වෙන්න අපි විනාඩි 10කට ශීතකරණයට දාලා ගනිමු. මම දැන් ඔයාලට ටිකක් කපලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ චොක්ලට් දැවටුණු රසම රස බිස්කට් බෝලයක් තමයි තියෙන්නේ. ඉතින් හරිම රසයි. හිතුණු ගමන්ම පුංචි වෙලාවකදී ඔයාලට හදා ගන්න පුළුවන්. හැමදාම නිකම්ම බිස්කට් කනවා වෙනුවට ඔයාලට පුළුවන් මේ වගේ වෙනසක් කරලා බලන්න. ගොඩාක්ම රසවත්, ගොඩාක්ම ඉක්මනට ලේසියෙන් හදන්න පුළුවන්. ගෙදර පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩක්ම කැමති වේවි. ඉතින් ඔයාලත් හදලා බලන්න. තේ වෙලාවට හරිම ඉක්මනට හදා ගන්න පුළුවන් ලේසි කෑමක්. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න.
අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.